ඔය විදිහට ගියොත් නම් ඊළඟ චන්දෙදි ගියේ පාර චන්ද්‍රදීප පොලිමත් නිකම්ම අඩු වෙලා යයි. මේ ආපහු පත්තරේ බලලා ලේ ටික රත් කරගන්න නැතුව මේ කැඳේක බිල ලේ ටික නිවා ගන්න. ආ ඊයරෑ ගෙදර ආපු හැටියට කැඳ නෙමේ දෙන්න ඕන තැඹිලි ගෙඩියක්. මේ රස්සාව ගන්නකොට ඉඳරෙල්ල ඒ විදිහටත් එන්න වෙනව සුමේද? ඒවශේ පේවශේ ඔයාව නිවාඩු පාඩුවේ මුණ ගැහෙන්න මං ගොඩක් කල් බලන් හිටියා. තව පැය භාගයක් තියෙනවා. පැය භාගයක් ඇතුළත කියන්න පුළුවන් ඔක්කොම දේවල් ටික කියන්න මං අහන් ඉන්නේ. පැය භාගෙන් කිව්වත් මිනිත්තුෙන් කිව්වත් දවසක් කිව්වත් මට කියන්න දෙන්නේ එකම දේ චිරන්ත. ගුඩ් මෝර්නින් චිරන්ත. නෝ ගුඩ් මෝර්නින්. මොකද මේ පැත්තේ? මට ඉතින් ඔයාව හම්බ වෙන්න එන්න වෙලාවක් කලාවක් නෑනේ චිරන්ත. ඉතින් මං දවඩියකින් ඔෆිස් එකට එනවනේ. ඔයත් එක්කම අපිස් එකට යන්න තමයි මං ආවේ. ඊට කලින් වැදගත් දෙයක් තියෙනවා කියන්න. කියන්න. ඒක දැනගන්න ඕනේ අපි දෙන්නේ විතරයි. සුමේද මේ නියෝන් මිස්ටත් කැඳ එකක් ගෙනල්ලා දෙන්නකෝ. ටිකක් පරක්කු වෙලා ගෙනවට කමක් නැහැ. මේ කතාවට ටිකක් වෙලා යයි. ඔයාගේ සහෝදරයත් එක්ක කතා කරලා මේ ප්‍රශ්නේ මොකක් හරි විසඳුමක්කට එන්න බැරිද ගෞතමී? මොන විසඳුමක්ද? මම ඊයේ කෝල් කරලා කිව්වා එනකොට ගේ හිස් කරලා තියන්න කියලා. එහෙම එකපාරට ගෙවල් හිස් කරන්න පුළුවන්ද? එයා හිතුවක් දන්නා මේක ලින් හිස් කරනවා වගේ වැඩක් කියලා. අනේ මේ බොරුව නිකන් කෑ ගහන්න තු ඉන්න. ගෙවල් හදන්න කියලා ණය වෙලා බොරුවට නාස්ති කරලා දැන් පොලිගේව ගෙව ඉන්නවා බැංකුව වලට. අත්තයි පුතයි තමයි මේ හැම එකටම වග කියන්න ඕනේ. එන්නපා ගෞතමී කොල්ලා මොකක් හරි කරලා අපිට ඉන්න ප්ලේස් එකක් හරි ගස්සලා දෙයි. අදයි අදයි මේන් කියලා බලන් ඉන්නවා. ඔමින්ද මාත් එනවා. එන ඉක්මනට එන්න මට ගාටන්න බෑ. මට මහලු අයසේ බැරි ඇවිදින්න පෙරසේ. ටිකක් හෙමි යමු. ඉක්මන් ගමන් කොටයි කියලා තියෙනවා අහලා නැද්ද? අහලා තියෙනවා අහලා තියෙනවා. ඔක තාතයි පෙතේ කණ්ණාඩියක් ඉස්සරහට ගින් කියා ගන්න. මචං මේ කඩේට මානුෂික මූණුවරක් දෙන්න. තව සෑහෙන සුද්ධියක් දාන්න මේ වගේ. අපරාධි. සිරාතන ජරා කරගෙන දින්. කලබුණ දේවල් විකුණන තැන මචං. පිරිසිදුර තියාගන්නේ තමයි මචං නම්බර් 1. නැතජි PHI ලා බැනලා දඩ ගහලා උසාවි දාලා බාහිර ජාත්‍රයක් දෙයි. එව්වට මොකටද බලන්නේ? නගරාධිපතිතුමා ඉන්නේ වේර ගන්න. එහෙම කේස් එකක් ආවත් මචං ලොකු අය අහක බල්ල ගන්න නෑ අපිට. හැබැයි ඉතින් එහෙම කේස් එකක් වෙන්න දීලා ලොකු අය අස කරන තුව කරන වැඩ හරි කරලා නම් ඉවරයිනේ. බ්ලැක් ෂූඩ කියන කතාව හරි. අපි අපේ වැඩේ හරියට කරනවා නම් කාටවත් ආයෙ දෙකට නැමෙන්න ඕනේ නෑ. මේ උඹලා සුද්ධ පවිත්‍ර කරන වැඩේ කොහොම කරගෙන බලයල්ල මං ගිල්ලර බෝඩ් එක පොඩ්ඩක් බලන්න. ආ මේ බූලා
සුනතගේ බෙල්ල මිරිකලා හරි කමන්නේ නැහැ. අද රාවේදී බෝඩ් එකේ මෙතන එල්ලෙන්න ඕනේ. තේරුණාද? ඈ? හෙට උදේ පළතුරු සෙට් කරගත්තා අනිත් වැඩේ පටන් ගත්තා. හරි හරි. අනිවාර්යෙන්. සුනතා බෝඩ් එක අදලා තිබ්බේ නැත්තම් සුනතාව ගෙනල්ලා හරි අදලාට මම මේක එල්ලනවා. බලයන්තු. බ්ලැක් ෂෝට්. දැන් උඹලා මේකේ ෆෘට් ජූස් එමත් බොන්න දෙනවද? ජකෝ. ගින්දරෙත් පණු දඟල කතාන්න බා උඹ ආන්නේ. පළතුරු කඩයක් කීපම පළතුරු බීමක් දෙනවද කියලා අරතොට පිස්සුද බං. දැන් ඉත කෝ ඒවට වඩු. අතු කරලා ගත්ත බෙන්ඩර් කැල්ලන් නම් තියෙනවා. එකෙන් තමයි ගේම් පටන් ගන්න වෙන්නේ. බෙන්ඩරේ විතරක් මදි. ජූස් දෙනවා නම් කූල් එක තියෙනවා. ෆ්‍රිජ් යන්න තු වැඩේ කරන්න බෑ. මරත් ඒක හිතුණා බං. ඒදින ෆ්‍රිජ් එක ගණන් ගඩිනේ බං. කැඩිච්චක් හරි තිබ්බනම් හදලා හරි ගන්න තිබ්බා. ඇන්ද කවුරුවත් අත දෙන මිනිහෙක්. අත දෙන්න එන්න මිනිහා මේ දසල ටික වෙනස් වෙලා නින්නේ. ඒ හින්දා අපි අසරණ වෙයි. කමක් නෑ බං ෆ්‍රිජ් එකක් ගන්නකම් අයිස් කඩ දාලා දෙමු. කොහේ හෙන්න දැන්ටි අත ඇතුළට යන්න කියලා දෙන්න කතා කළේ හරියට මේ රහස් කියනවා වගේ. ගෑනු විනාශ කරන්නේ ওই ගෑණි තමයි. ගෑනුන්ට ඕන විදිහට විනාශ වෙන්න අපේ කා බූරුවෙද්ද? මොකට කතා කියන්නේ නැතු ඉන්න? අනේ මට තේරෙන්නේ නැහැ මොනවද මේ වෙන්නේ කියලා. ඔය ළමයා මේ ගෙදරට ආව කොහොම හරි ලොකු එකාව හදා ගන්නවා කියලා හිතේ තියාගන්නේ. ටිකක් ඉවසලා ඉන්න. ඒත් මට ඒක කරගන්න බැරි වෙයි කියලා ලොකු බයක් දැනෙනවා ඇන්ටි. ඔයා බය වෙන්න එපා. ඔයා ළඟ ඉන්නකොට අයියා ටිකක් කන්ට්‍රෝල් වෙනවා. චිරන්තෝ මට වෙනස් කරන්න බැරි වුණොත් මං කොළඹින්නේ. ආපහු ගමේ යනවා. මට මේ වෙන දේවල් බලාගෙන ඉන්න බෑ. එහෙමනම් ඉතින් අපිටත් යන්න ගම් හොයා ගන්න වෙනවා. දුවා මෙච්චර බරක් උනේ. දැන් සභාව ඉවරල ගොඩක් කළා නේ. ඉවරලා නම් ගොඩක් කළා තමයි. මේ මං ටිකක් නතර වෙලා ඊළඟ බජට් එකට මගේ යෝජනා ටික ඇතුවා. ආ. ඔබ තාම මේක ඉවර කරේ නැද්ද? ඉක්මනට ඉවර කරලා දීපන් මං ලේකම්තුමාට කියලා දෙන්නේ මේ වැඩේ ඉක්මනට ඉවරයක් කරලා දාන්න කියලා. දිනේ. අනිත් ප්‍රාදේශීය සභාවල බජට් එක පෙරදීගෙන යන විදියට අපේ උන්ට තේලිඩි බෝ වෙයි දන්නේ. එහෙම ඉතින් කියන්න බෑ. ඒක තියෙන්නේ උඹ ඇතේ. කාටවත් විරුද්ධ වෙන්න බැරි විදියට බජට් එක හදපන්. බයික් එකේ සද්ද ඇහුණ හින්දා මම දෙකක්ම හදන් ආවා. කවුද මේ බඩු කෙනා? වෙන කවුද ඉතින්? අයියා තමයි. අන්දවල් මේ පැත්තෙන් යනකොට පිටෙට්ට ගොඩ වුණා කෑම ටිකක් කාලේ යන්න කියලා. එතකොට මේකේ පොළුයි බතුයි කනව දැක්කා මගේ පපුව පිච්චුණා බං. අතේ සල්ලි නැත්තම් ඇයි උඹලා මට කියන්නේ නැත්තේ? නගරාධිපතිතුමා ඉන්නේ මස්සිනගර ප්‍රශ්න විසඳන්න නෙවෙයිනේ. නගර ප්‍රශ්න විසඳන්නනේ. මේ මුළු නගරෙටම වැඩිය මට උඹලා දෙන්න වටිනවා. උගේ මේ ආඩම්බරකම නිසා මූ ඇවිල්ලා මට ප්‍රශ්න කියන්නේ.
බොත් ඇවිල්ලා කියපන්. මේ බඩු ටික මදි නම් මම තව ටිකක් එවන්න. එහෙනම් අපි කැපුණා. ලොකුවට කඩයක් කරගෙන ඒක විකුණන්න දාලා ඉන්නේ උඹද? සුදේන්ද්‍ර මහත්තයා මේ බ්ලැක් ෂූට් එක කාටවත් විකුණන්නත් බෑ විකිනෙන්නත් බෑ. ෂා හරි ලස්සන වචන ටික. උඹ කිව්වොත් කියන්නේ හරිම බරක් තියෙන වචන. අපි කතා කරන්නේ මහත්තයා වචන මැන මැන නෙවෙයිනේ. කටර එනක කටින් පිට කරලා දාන. දැන් කවද්ද මේ කඩේ පටන් ගන්නෙ? අනිද්දා. අනිද්දා ඉඳලා පුළුවන් දේවේන්ද්‍ර මහත්තයාට උදේ වැඩනකොට අපේ කඩෙන් නැවුම් පළතුරු වීදුරක් බීලා යන්න. හවසනේකොටත් පුළුවන් නැවුම් පළතුරු වීදුරක් බීලා ගෙදර යන්න. පළතුරු බීම එක සැන්ඩි කරලා වොඩ්කා තමයි බොන්න හොඳ. ඊව මාර ගණන්නේ. ඕම් පැන්න ඉතින් මැක්ක ඇලියට. කවද්ද මහත්තයෝ මැක්ක මරලා දාන්නේ? ආ ඌව මරලා බෑ. හිතේ තියෙන ප්‍රශ්න ටික සෙටල් කරගන්න ඌව ළඟින්ම තියාගන්න ඕනේ. මම මේ නිකම් මේ පැත්ත යනක මං ආවේ. කො අපේ කම මේ පැත්තේ ආවේ නැද්ද? ඔය සභාවට නගම ඔළුව දාගෙන ගියේ. රාට බෝඩ් එක ගෙල්ලන්න දින්න යනවා කියලා කිව්වා. ආ එහෙනම් බ්ලැක් ෂූට් දිනිට කියනවාද හෙට උදේට මාව ටිකක් හම්බෙන්න අපේ ඔෆිස් එක පැත්තේ ඉන්න කියලා. ඒ කතාවේ හැටනම් මහත්තයෝ වැඩගත් වැඩක් වගේ. පොඩි නිවාස ප්‍රශ්නයක්. නම් එන්න. උදේ පොල් සම්බෝලයක් හදාගන්න ගෙදර ලුණු බිකක් හොයාගන්න බැරි වුණා. එහෙම කී අයියේ ගෙදරටම බඩු ගෙනල්ල දුන්නම ඕයි වගේල වත්ති උන්ට බෙදෙනවා. රයිනේ අපි දෙන්නේ කෑම බීම ගැන මම බලා ගන්න. අයියකට මැදිහත් වෙන්න ඕනේ නැහැ. හරි. වංගු නැතුව අපි කෙලින්ම කතාවට බහිමු. ටෙන්ඩර් එක ඔයා දෙන්නේ මටද ඇමෙතුමටද? දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.